අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා LSI ටිප් channel එකත් එක්ක මගේ හැමෝම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ PC build guide වීඩියෝ එකක්. ඉතින් මේ PC build guide වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගේන්න යන්නේ ලක්ෂ 1.5කට කියන මෙන්න මේ බජට් එක ඇතුලේ අපිට හදා ගන්න පුළුවන් complete PC build guide වීඩියෝ තමයි ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් මම මේකේ මෙන්න මේ PC build එකේ use part වගේම brand new parts use කරලා තියෙනවා. ඉතින් ඒකත් මතක් කරන ගමන්ම අපි යන් වීඩියෝ එකට. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ MSK කියන computer shop එකට ආවා අපේ PC build එකේ components ටික තෝරගන්න. ඉතින් මෙන්න මේකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා මේ website එකේ link එක. ඔයගොල්ලන්ට ගිහින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ computer හදාගන්නේ හැකියාව හම්බ වෙනවා. ඉතින් මම මෙතෙන් තව දෙයක් කියන්න ඕනේ. මෙතනදී ඔයගොල්ලෝ තෝරගන්න මෙන්න මේ 17500ක් කියම අපි උදාහරණ විදිහට processor එක 17750ක් වුණාට මේක ඔයගොල්ලෝ ගන්න shop එකේ මේ pricing වෙනස් වෙනවා. ඉතින් ඒකත් මතක තියාගන්න මේක මම ආසන්න වශයෙන් තමයි කිව්වේ ලක්ෂ 1.5 කියලා. ඉතින් ඔයගොල්ලෝ හදන shop එකට මේක වෙනස් වෙනවා. ඒකත් මතක තියාගන්න අපි බලමු මේකෙත් තෝරගත්තු components මොනවද කියලා. ඉතින් මම මෙතන තෝරගත්ත components අතරේ පළවෙනියටම අපි processor එක තමයි තෝරගත්තේ. ඉතින් මම මෙතනදී processor එක විතර තෝරගත්තේ Intel processor එක. ඉතින් මෙතන මම තෝරගත්තේ Intel Core කියන series එකේ ඉන්නේ Intel Core i3 9100F කියන මෙන්න මේ processor එක. ඉතින් මේ F කියන series එකේ කියන්නේ onboard graphics නැහැ කියලා. ඉතින් මේක ගැන අපි කතා කරොත් මේකේ අපිට cores 4යි එන්නේ. ඒ වගේම threads 4යි එන්නේ. ඉතින් threads 4 නෙමෙයි ඉන්නේ threads 4යි එන්නේ. මේකේ base frequency එක කියන්නේ 3.6 GHz වගේ max boost turbo frequency එක වෙන්නේ 4.2 GHz. ඉතින් මේකේ TDP එක watt 65ක් වෙනවා. ඉතින් මේකට අපිට RAMs ගහන්න වෙන්නේ 2400 MHz වලින් තමයි මෙන්න මේකට අපිට RAMs ගහන්න වෙන්නේ. ඒකත් මතක තියාගන්න ඔයගොල්ලෝ. ඉතින් මේක socket එක වෙන්නේ මේක motherboard socket එක වෙන්නේ CPU socket එක වෙන්නේ LGA 1151 කියන socket එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේක විස්තරයක් බලාගන්න. මේක රුපියල් 17750ක් තමයි වෙන්නේ. මම ඒක මෙන්න මේ විදිහට අපේ calculator එකට දාලා එකතු කරගන්න 17750 විදිහට. ඉතින් හරි මම මෙන්න මේ විදිහට මේක add කරගත්තා මගේ calculator එකට. ඉතින් අපි ඊළඟට බලමු අපේ motherboard එක මොකක්ද කියලා. ඉතින් මම මෙතනදී තෝරගත්තේ MSI motherboard එකක්. මම ඉතින් තෝරගත්තේ MSI B360 Gaming Plus කියන මෙන්න මේ motherboard එක. MSI B360 කියන මෙන්න මේ motherboard එක. ඉතින් මේක අපිට හොඳට මැති අපේ i3 processor එකට. මේකට i9 පවා දාන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. මේක අපිට හොඳට මේකේ performance එකක් ගන්න පුළුවන් මෙන්න මේ motherboard එකේ. ඉතින් මේක තෝරගන්නත් හේතු තියෙනවා. මම මේක තෝරගන්න හේතු දෙකක් තියෙනවා. ඉතින් මේකේ පළවෙනි හේතුව වෙන්නේ මේකට අපිට RAMs 4ක් ගන්න පුළුවන් වීම. ඉතින් මෙතනදී RAM slot 4ක් තියෙනවා. RAMs අපිට ඒක dual channel විදියට මෙතනදී RAMs ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනදී M.2 port එකක් හම් වෙනවා. අපේ M.2 SSDs mount කරන්න. ඒ වගේම මෙතන VRMs වලට හොඳ heat sinks අපිට මෙතනදී ලැබිලා තියෙනවා. ඒ වගේම මෙතනදී MSI ලගේ MyStick Lite කියන මෙන්න මේ RGB එක මේක sync කර ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ motherboard එක ගැන. ඉතින් මේක වෙන්නේ රුපියල් 24000ක් විතර. ඉතින් මම මෙන්න මේකත් මේ විතර calculator දාගෙන එකතු කරන්නම්. 24000ක් උනේ. මම මෙන්න මේ විදිහට එකතු කරගන්නම්. ඉතින් ඊළඟට මම මෙතනදී තෝරගත්තේ අපේ RAM එක. මම මෙතෙන් තෝරගත්තේ Corsair Vengeance series එකේ එන LTX 8GB RAM එක. ඉතින් මේක DDR4 2666 MHz වලින් මෙන්න මේක run වෙන RAM එකක් කිව්වොත් හරි 2666 MHz වලින් run වෙන RAM එකක්. මෙන්න මේ RAM එක. ඉතින් මේක red color එකෙන් තමයි මම තෝරගත්තේ. මේක 8GB RAM එකක්. මේක තෝරගන්නත් හේතු ගොඩක් තියෙනවා. හේතුවක් තියෙනවා. ඉතින් මේකට අපිට heat sink එකක් අපිට හම්බ වෙනවා හොඳ.
අන්න ඒක එන්නේ හේතුව හින්දා තමයි මම මේ RAM එක තෝරගත්තේ. ඒ වගේම මම මේ RAM එක මේක 2666 MHz වලින් තමයි රන් වෙන්නේ. මේක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ මෙන්න මේ motherboard එක 9th gen අපි processor එකක් සහ motherboard එකෙන් තෝරගන්න 9th gen වල support කරන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක 10th gen වලටත් මෙන්න මේ RAM එක use කරන්න. 10th gen වලත් එන්නේ 2666යි MHz විදිහට. ඉතින් මම මෙන්න මේක තමයි RAM එක විදිහට තෝරගත්තේ. අපි මේකත් අපේ calculator දාගෙන එකතු කරගමු. ඉතින් මේක 8000ක් වෙන්නේ. මෙන්න මේකත් මේ විදිහට add කරගන්න. ඊළඟට මම මෙතෙන් තෝරගත්ත VG එක. ඉතින් මම මෙතනදී මේක කලින් කිව්වා වගේම used VG එකක් තමයි තෝරගත්තේ. මෙන්න මේ graphic card used විදිහට තමයි තෝරගත්තේ. ඉතින් මෙන්න මේ Galaxy කියන brand එකේ Galaxy කියන මෙන්න මේ brand එකේ GeForce GTX 1050 Ti 4GB gaming card එක තමයි මම තෝරගත්තේ මෙන්න මේ build එකට. ඉතින් මම මෙතනදී focus එක දෙන්නේ gaming වලට හින්දාම මම මෙන්න මේ graphic card එක තෝරගත්ත. මේක user විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ graphic card එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට game එක ගහන ගමන් play කරන ගමන්ම ඔයගොල්ලන්ට මේක live stream උත් කරන්න පුළුවන් මෙන්න මේ graphic card එකෙන්. මේක හොඳටම ඇති අපේ මෙන්න මේ වැඩේට මෙන්න මේ PC build එකට. ඉතින් මේක 25500ක් වගේ තමයි වෙන්නේ. මම කලින් කිව්වා වගේම මේක ඔයගොල්ලෝ ගන්න shop එකෙන් shop එකට මේක වෙනස් වෙනවා. මේක 25500ක් වෙන්නේ. මේකත් මේ විදිහට add කරගන්න. ඊළඟට අපි බලමු මම මෙතෙන් තෝරගත්ත storage solutions මොනවද කියලා. මම මෙතෙන් තෝරගත්තේ WD Green 128GB M.2 storage එකක්. මේක SATA interface එකකින් යන SSD එකක්. මේක M.2 port එකට හරියන SATA වලින් වැඩ කරන SSD එකක්. ඉතින් මේ SSDs ගැන ගොඩක් දේවල් තියෙනවා. මෙතන මේ M.2 වලට හරියන SSDs දෙකක් තියෙනවා. NVMe සහ SATA විදිහට. ඉතින් ඒ විදිහකට තමයි මෙන්න මේ M.2 port එකට එනවා හම්බ වෙන්නේ. ලවුන් SATA cable එකෙන් ගහන ඒවාට හම්බ වෙන්නේ SATA විතරයි. ඉතින් මම මෙතනදී M.2 port එකට එන 128GB 120GB මෙන්න මේ NVM එක තෝරගන්න M.2 SSD එක තෝරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි තෝරගන්නේ මම මෙන්න මේ build එකට. ඉතින් මේක වෙන්නේ රුපියල් 6500ක් විතර. මම මෙන්න මේකත් මේ විදිහට add කරගන්නවා. මෙන්න මේ විදිහට මේකත් දාගන්න. හරි. ඊළඟට අපි බලමු අපේ hard disk එක මොකක්ද කියලා. මම මෙතෙන් තෝරගත්තේ 1TB Barracuda hard disk එකක්. මේක used hard disk එකක් විදිහට මම මේක තෝරගත්තේ. මේකත් අපිට Hitachi සහ Barracuda නෙමෙයි මෙතන 1TB hard disk එකක්. මෙතන Barracuda නෙමෙයි මේ ෆොටෝ එක වෙන මේ ෆොටෝ එකකින් නෙමෙයි මම තේරුවේ. මෙතන brands වලට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට WD Seagate ඒ කියන්නේ Barracuda තියෙනවා. Seagate Barracuda WD Blue Hitachi Toshiba කියන මෙන්න මේ brands වලින් මෙන්න මේ hard disk අපිට ලබා ගැනීමේ හැකියාව හම්බ වෙනවා. ඉතින් මේක 1TB hard disk එකක්. මේක අපිට 5700ක් විතර තමයි මිල බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට add කරගන්න 5700යි. හරි. ඊළඟට මෙතනදී මම power supply එකක් තෝරගත්තා. මම මෙතනදී power supply එක විදිහට තෝරගත්තේ Cooler Master brand එකේ එන MWE කියන මෙන්න මේ 450 watt 80 plus bronze certified power supply එකක්. ඉතින් මම මෙතන bronze certified power supply එකක් තමයි තෝරගන්නේ. මේක brand new power supply එකක්. 2 years warranty තියෙනවා මේකේ. ඉතින් මම මෙන්න මේ power supply එක තෝරගත්තා අපේ වැඩේට මෙන්න මේ PC build එකට. ඉතින් මේක හොඳටම හොඳ performance එකක් ගන්න පුළුවන් power supply එකක්. ඒ වගේම මෙතන 80 plus bronze කියන certification එකක් තියෙනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳයි. මේක හින්දා තමයි මම මෙන්න මේ power supply එක තෝරගත්තේ. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට add කරගන්න අපේ PC build එකේ pricing වලට. ඉතින් මේක 9500ක් වගේ තමයි වෙන්නේ. 9500ක් තමයි මෙතනදී මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට ඕන වෙනවා අපේ casing එක. ඉතින් මම මෙතනදී casing එක විදිහට තෝරගත්තේ Corsair brand එකේ එන SPEC-DELTA casing එක.
ඉතින් අපිට මේකේ RGB ෆෑන් තුනක් ෆ්‍රන්ට් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම බෑක් පිටිපස්ස රියර් එකේ අපිට බලා ගන්න පුළුවන්. එක ෆෑන් එකක් 12 mm වෙනින්. 120යි mm වලින් තමයි මේක බලා ගන්න. 120 mm වලින් තමයි මෙන්න මේ කේසින් එකේ ෆෑන්ස් බලා ගන්න පුළුවන්. ඉන්නේ මේක RGB ෆෑන්ස්. ඉතින් මෙන්න මේ RGB ෆෑන්ස් අපිට සිංක් කරගන්න පුළුවන් Asus Aura Sync MSI MyStick වගේම Gigabyte ලගේ RGB එක RGB Fusion එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ කේසින් එක මම තෝරාගත්තේ මෙන්න මේ බිල්ඩ් එකට. ඉතින් මේකට හොඳ කේසින් එකක් කියලා අපිට කියන්න පුළුවන්. හොඳ පෙනුමක් එක්ක මෙන්න මේක ගේමින් වලදී යූස් කිරීමේ හැකියාව හම්බ වෙන මෙන්න මේ කේසින් එකයි තෝරාගත්තොත් ඉතින් මේක අවුටර් ලුක් එක ගැන හිතලා තමයි මම මෙන්න මේ කේසින් එක තෝරාගත්තේ. මේක උනේ 13500ක් විතර. ඉතින් මම මෙන්න මේකත් මේ විතර දාගන්නම් 13500 කියලා. හරි. ඊළඟට අපිට මෙතන තෝරගන්න ඕන උනා මොනිටර් එකක්. මම මෙතන තෝරගත්තේ Dell ලගේ මොනිටර් එකක්. ඉතින් මම මෙතන තෝරගත්තේ Dell ලගේ E2416H කියන මෙන්න මේ මොනිටර් එක. මේක 24 inch මොනිටර් එකක් LED. මේක LED මොනිටර් එකක්. මේක TN කියන පැනල් ටයිප් එකෙන් තමයි ඉන්නේ. මේක IPS පැනල් එකක් නෙමෙයි. ඉතින් ඒකත් මතක තියාගන්න. මේක IPS විදියට නෙමෙයි එන්නේ. මේක TFT පැනල් එකක් තමයි මෙතනදී එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් හොඳ මොනිටර් එකකට යන්න. ඉතින් මම මේක තෝරගත්තා මෙන්න මේ බිල්ඩ් එකට. මේක used මොනිටර් එකක්. ඉතින් මේක උනේ 14750ක් විතර. මෙන්න මේකත් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න 14750 කියලා. හරි. ඊට පස්සේ අපිට වෙනවා මෙතනදී අපේ කීබෝඩ් එක. මම මෙතනදී ගේමින් කීබෝඩ් එකක් තෝරගත්තා. RGB ගේමින් කීබෝඩ් එක Meteor කියන බෑන්ඩ් එකේ. මේක මෙන්න මේක RGB අපිට බලා ගන්න පුළුවන් හොඳ ෆිනිෂින් එකක්. ඉතින් මේක brand new කීබෝඩ් එකක්. USB කීබෝඩ් එකක් කිව්වොත් හරි. ඉතින් මේක හොඳටම ඇති අපේ ගේමින් සඳහා. ඉතින් මේක හොඳ ගේමින් කීබෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 2000ක් වගේ තමයි උනේ. මෙන්න මේකත් මේ විදිහට ඇඩ් කරගන්න මෙන්න මේ ප්‍රයිස් වලට. හරි. ඊළඟට අපිට තෝරගන්න වෙනවා අපේ මවුස් එක. ඉතින් මම මෙතනදී මවුස් එක විතර තෝරගත්තේ Fantech මවුස් එකක්. Fantech X5S කියන මේ ගේමින් මවුස් එක. ඉතින් මේක ගැන කතා කරොත් මේකේ හොඳ DPI අගයක් තියෙනවා. 200 ඉඳන් 4800 වෙනකන් 4800 දක්වා මෙතනදී DPI හොඳ DPI අගයක් මෙතනදී ලබා ගැනීමේ හැකියාව හම්බ වෙනවා. ඉතින් මේක ගොඩක් හොඳයි. මෙන්න මේ DPI අගය හොඳට අපිට ගේම් සෙල්ලම් කරන්න පුළුවන්. මෙන්න මේ මවුස් එකක් එක. ඉතින් මේකත් RGB මවුස් එකක්. මේක අපිට බටන්ස් 6ක් බලා ගන්න පුළුවන්. මෙන්න මේකට use කරගන්න. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක උනේ රුපියල් 2500ක් විතර. මම මෙන්න මේකත් මේ විදිහට ඇඩ් කරගන්නම් මේ බිල්ඩ් එකේ ප්‍රයිසින් වලට. ඉතින් හරි. ඊළඟට අපිට මෙතනදී තෝරගන්න වෙනවා මවුස් පෑඩ් එක. මං අර කීබෝඩ් එක තෝරගත්ත බ්‍රෑන්ඩ් එකෙන්ම තමයි මෙන්න මේ මවුස් පෑඩ් එකක් තෝරගත්තේ. long mouse RGB lighting එක හම්බ වෙන මෙන්න මේ mouse pad එක තමයි මම මෙතනදී තෝරගත්තේ මේ build එකට. ඉතින් මේක 2700ක් වගේ තමයි උනේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට add කරගන්නම්. 2700ක් උනේ. මේකත් මේ විදිහට add කරගන්නම්. ඉතින් අන්තිමේටම අපිට headset එකක් ඕන නම් මම ඉතින් headset එක විදිහට තෝරගත්තේ MSI 3.5mm connector එකත් එක්ක එන gaming headset එකක්. ඉතින් මේක MSI ලාගෙන ස්ටීරියෝ ගේමින් හෙඩ්සෙට් එකක් කිව්වොත් හරි. ඉතින් මේක අපිට හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. මේක බජට් එකට ගන්න පුළුවන් හොඳ ගේමින් හෙඩ්සෙට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේක උනේ 6500ක් විතර. මේක තමයි අපේ මෙන්න මේ PC build එක අන්තිම පාර්ට් එක වෙන්නේ. ඉතින් මේක 6500යි උනේ. ඉතින් මම මේක එකතු කරන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මුළු ප්‍රයිසින් එක විදිහට රුපියල් 138900ක් විදිහට. ඉතින් මම මෙතනදී 150000 කිව්වේ
මෙතන බජට් එක ආසන්නම මුදල වෙන හින්දා. ඉතින් එන්නේ ඒ විදිහට තමයි මෙන්න මේ PC build එක උනේ. ඔයගොල්ලන්ටත් මෙන්න මේ විදිහට PC build එකක් කරගන්න පුළුවන්. මම මෙතනදි guide video එකක් තමයි මෙතනදි ගෙනාවේ. මේ විදිහට ඔයගොල්ලන්ට මෙන්න මේ parts ටික දාලා ඔයගොල්ලන්ට හොඳ PC එකක් හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් අදට මෙච්චරයි මෙන්න මේ guide video එකෙන් ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ. මොකක් හරි තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න. මේක මේ වගේ තවත් PC build එකක් කරන්න කැමති යාළුවෙක්ට share කරන්න. ඒ වගේම වීඩියෝ එක පළවෙනි comment එකක් දාන්න. මේකට අපිට තෝරගන්න පුළුවන් වෙන parts මොනවද? මේ වගේ PC එකක් ඔයගොල්ලෝ ගාවත් තියෙනවද? ඒකේ performance කොයි වගේද? එන්නේ හැමදේම පල්ලා comment section එකේ comment එකක් විදිහට දාන්න. ඒ වගේම තවත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මගේ නම ලහිරු. අපි තවත් වීඩියෝ එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. සුබම සුබ දවසක් වේවා.